सुबदास कलाहमद दिन गोडा साधारण पिली गान क्रिएटिव आर्ट एल के यूरूप छाल के तावत ब्रांड न्यू एपिसोड इतनी मेक एपिसोड वाडा मेक अलूत वीडियो सीरीज आरंभे क्यूवत मम हित मम निवरदी के इतनी मे कथाकर लास्तुलाइने ध्यान टापिटो फ्री लबागान पुलवान लोकेतीनो හොඳම වීඩියෝ එඩිටක ගැන කතා කරන අලුත්ම අලුත් වීඩියෝ සීරීස් එක. ඉතින් ඔයාලා දැනටමත් දන්නව මොකක්ද මේ වීඩියෝ එඩිටක කියලා. වීඩියෝ එඩිටකේ නම තමයි DaVinci Resolve. ඉතින් DaVinci Resolve ගැන ගොඩක් අය කතා කරන්න කියලා මට රික්වෙස්ට් කරලා තිබ්බ, කමෙන්ට් කරලා තිබ්බ, මැසේජ් කරලා තිබ්බ. ඉතින් Adobe Premiere වගේම ගොඩක් හොඳ software එකක් තමයි DaVinci Resolve කියන්නේ. ඉතින් මේ පටන් ගන්න ලෑස්තිලා ඉන්නේ DaVinci Resolve ගැන කතා කරන පළවෙනි එපිසෝඩ් එක. ප්‍රධාන වශයෙන්ම මම කතා කරන්නේ DaVinci Resolve කොහොමද फ्री लबा गाने एवगेम DaVinci Resolve आवश्य सिस्टम रिक्वायरमेंट्स मुनाद सहमेक इंस्टॉलेशन प्रोसेस के अन्य कोहमद केला तमाई अद एपिसोड डेकेन खाता करा ने इतिन मम हितनो गोडा कया में वीडियो सीरीज अगर क्या मती वे इतिन अनिवार्यन में वीडियो शेयर कला सपोर्ट टेक देने क्रिएटिव आर्ट एलके चैनल के ताव ताव वर्धने वेन एहमुनो तमाई में विदिये फ्री හොඳ තේරෙන ටියුටෝරියල්ස් ඔයාලට ඉදිරියටත් බැලීමේ හැකියාව තියෙන. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට. මම SG Fernandez. DaVinci Resolve software එක ගැන කතා කරද්දී ප්‍රධාන වශයෙන්ම DaVinci Resolve එක develop කරලා publish කරන්නේ Blackmagic කියන කැමරා ආයතනයෙන්. ඉතින් අපි Blackmagic කැමරා ආයතනයට ආයිති මොකක් හරි කැමරා product එකක් ගද්දි මේ software එක අපිට free ලබා ගැනීම හැකියාව තියෙනවා. හැබැයි Blackmagic cameras රුපියල් 18 2000ට ගන්න පුළුවන් cameras නෙමෙයි, ටිකක් expensive සහ professional ම වැඩවලට use කරන cameras. හැබැයි මීට අමතරව මේ cameras use කරන්න නැති අයට හැකියාව තියෙනවා මේ software वेबसाइट हरहा मिलदी गेम मेके फ्री वर्षन लबा गनी मे हेकिन एवगेम तमाइ DaVinci Resolve कथाकर प्रधानम हेतु तमाइ मे वेदी गोडदेक Adobe Premiere वगे सॉफ्टवेयर यूज करो नवा सॉफ्टवेयर यूज करो हेबैसीट अणु नमेम मे सॉफ्टवेयर के यूज कराने इलीगल मेथड ऐके क्रैक सॉफ्टवेयर तमाइ यूज कराने इधन गोडाने आसावती नो मेक मिलट अरगन पावचुकर हेबै Adobe Premiere वगे सॉफ्टवेयर एक्सपेन्सिव अपने लोक गाना क्वेदंकरण इतनी आप प्रोडक्शन क्रू एक हेनल करगन टीका महापरिमाण वेडकरण किसीम प्रश्न आप Adobe Premiere मिलट गैनी में हेकि आवती नो हेब इंडिविजुअल कंटेंट क्रिएटर्स विधि हेट गोडक दिन इट हेकि आवन है Adobe Premiere वगे सॉफ्टवेयर का मिलट गन इतनी एक निशा मत मैं मम्मी DaVinci Resolve के प्रोफेशनल सॉफ्टवेयर का गैन खाता कराना तीरने करे इतनी DaVinci Resolve आप मिल दी गन पुलवान इवागे मैं फ्री वर्षन का මෙයාලා ලොන්ච් කරලා තිනෝ ඒ වර්ෂන් එක ගන්නත් පුළුවන්. හැබැයි මේක ෆ්‍රී වර්ෂන් එකක් වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට ඕනම ප්‍රොෆෙෂනල් මට්ටමේ වැඩක් කරගන්න පුළුවන්. මියුසික් වීඩියෝ එකක් ඒ වගේම අපිට පුළුවන් හැකියාව තිනෝ ෂෝට් ෆිල්ම් එකක් ඒ වගේම YouTube කන්ටෙන්ට් මේවා කිසි ප්‍රශ්නයක් නැතුව එඩිට් කරගැනීමේ හැකියාව තිනෝ. ඉතින් මේ DaVinci Resolve ෆ්‍රී වර්ෂන් එකේ තියෙන එකම අවුල තමයි මේක මං හිතන්නේ අවුලක් වෙයි කියලා. හයි රෙසලූෂන් ෆයිල් එඩිට් කරන්න පුළුවන්. හැබැයි රෙන්ඩරින් කරන්න බෑ. උදාහරණයක් විදියට අපිට 8K videos edit කරන්න පුළුවන් හැබැයි rendering කරන්න බෑ. එහෙම 8K video එකක් අපිට final out කරගන්න ඕන නම් අපිට සිද්ධ වෙනවා මේකේ paid version එක ගන්න නැත්නම් studio version එක ගන්න. ඉතින් මම හිතනවා individual content creators ලා හැටියට 8K footages ඔයාලට edit කිරීමේ අවශ්‍යතාවයක් නැති වෙයි. ඉතින් ඔයාලට free DaVinci version එකේ හැකියාව තියෙනවා HD වගේම 4K file render out කරන්න. ඉතින් මම හිතනවා මේක ලොකු issue එකක් නැති වෙයි. අපි හැමෝටම අපි ගොඩක් දුරට වැඩ කරන්නේ HD නැත්තම් 4K ඉතින් මේ ෆයිල් ෆෝමැට් නැත්තම් මේ රෙසලූෂන් දෙකම අපිට DaVinci Resolve වල රෙන්ඩරින් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට අපි බලමු කොහොමද මේ software එක download කරගන්න කියලා. ඉතින් මේ software එක download කරගන්න ඔයාලට හරිම ලේසි. ඔයාලට description area එකේ මම link එක දාලා තිනවා. ඒ link එක follow කරලා ඔයාලට පුළුවන් DaVinci Resolve website එකට යන්න. website එකට ගියාට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් DaVinci Resolve 17 කියලා මෙතන සඳහන් වෙලා තිනවා. ඉතින් DaVinci Resolve website එකට ගියා डाउनलोड करोस्पेक्टर कंप्यूटर प्रश्न තියෙනවා තමයි
හැබැයි DaVinci Resolve ඔයා යූස් කරන්න නම් ඔයාගේ කම්පියුටර් පර්ෆෝමන්ස් හොඳ මට්ටමක තියෙන්න ඕන. මම නිකමට වගේ DaVinci Resolve එකට අවශ්‍ය අවම රික්වයර්මන්ට්ස් ටික කියන්නම්. මේක කිව්වොත් මම හිතනවා අනිවාර්යයෙන්ම ටිකක් විතර සෑඩ් වෙනවා. DaVinci Resolve එකට අවශ්‍ය මිනිමම් RAM එක විදිහට එයාලා සඳහන් කරලා තියෙන්නේ 16GB. ඉතින් ඔයාලා Adobe Premiere use කරද්දී අපිට හැකියාව තියෙනවා 8GB RAM එකකින් වුණත් ඊටමත් කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න. හැබැයි DaVinci Resolve එකට අවම RAM එක 16GB අවශ්‍ය වෙනවා. ඉතින් එයාලා උපරිම විදිහට recommend කරලා තිනෝ 32 තිබ්බොත් හොඳයි කියලා. ඒ වගේම තමයි ඔයාගේ graphic card එක 2GB වලට වඩා වැඩි graphic card එකක් වෙනවා නම් හොඳයි. Nvidia graphic card එකක් නම් අනිවාර්යෙන්ම මේකේ CUDA cores තිබිය යුතුමයි කියලා එයාලා recommend කරලා තිනෝ. ඒ වගේම තමයි CPU එක ගැන කතා කරද්දී CPU එකේ cores 4ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් වෙනවා නම් හොඳයි. සාමාන්‍යයෙන් DaVinci Resolve වල විතරක් නෙමෙයි ඕනම video editing software එකක් run කර CPU එකේ කෝස් ගන්න අතිශයම වැදගත්. ඉතින් මෙයාලා රෙකමන්ඩ් කරලා තියෙන විදිහට CPU එක 4th gen එවැගේම 5th gen වලින් උඩ CPU එකක් වෙනවා නම් ගොඩක් හොඳයි කියලා තමයි තියෙන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන්ම CPU එකේ කෝස් ගන්නත් ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් මම හිතනවා මේක low spec තියෙන computers තියෙන අපේ යාළුවන්ට මේක ටිකක් bad news එකක් වෙයි. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. DaVinci Resolve අපිට free නේ දෙන්නේ. free දෙන හින්දා ඔයාලට පුළුවන් මේක experiment කරලා බලන්න. ඔයාගේ computer එකේ किसी प्रश्न रन वेनवादे कंप्यूटर स्पेक् अतिदेट एक्सपेरिमेंट कल बल DaVinci Resolve मम देखे सामान्य Adobe Premiere लो स्पेक् बट अभी कोहमारी बेरी बेरी गाते हरी अभी वेडकल मेक रेडउट पुलवा हे बै DaVinci Resolve मे आला इलेन रिक्वयर्मेंट्स नेता अभी वेडकल रेडकर समहल रे फल के प्रश्न तीन अपे फाइनल वीडियो फ्लिक वेनवा अडर इफेक्ट हर अड्डे कलर ग्रेडिंग हर अड्डे मे වගේ ලොකු ප්‍රශ්න ගොන්නක් එනවා DaVinci Resolve එකට අවශ්‍ය තරම් රික්වයර්මන්ට්ස් තිබ්බේ නැත්නම් ඔයාගේ PC එකේ. ඉතින් අපි බලමු දැන් DaVinci Resolve ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හරිම සරලයි. ඔයාලට DaVinci Resolve වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේ විදිහට ඩවුන්ලෝඩ් බටන් එකක් බලා ගන්න පුළුවන්. මේ බටන් එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාට පස්සේ ප්‍රධාන වශයෙන්ම ඔයාට DaVinci Resolve වල වර්ෂන්ස් දෙකක් එනවා. එකක් DaVinci Resolve ස්ටෑන්ඩඩ් වර්ෂන් එක, අනිත් එක DaVinci Resolve ස්ටුඩියෝ වර්ෂන් එක. ඉතින් මං කලිනුත් කිව්වා ස්ටෑන්ඩඩ් වර්ෂන් එක අපිට සම්පූර්ණයෙන්ම ෆ්‍රී ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේ ස්ටෑන්ඩඩ් වර්ෂන් එකේ එක්ස්පෝර්ට් කරද්දී කිසිම වෝටර්මාක් එකක් කිසිම වැඩ කිරීමේ අපහසුාවක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. නෝමල් එඩිට් එකක් වගේම අපිට වැඩ කරන්න පුළුවන්. ඊට අමතරව අපිට තව එක්ස්ට්‍රා ෆීචර්ස් ඒ වගේම හાર્ඩ්වෙයාර් ඔප්ටිමයිසේෂන් අවශ්‍ය නම් සහ අපිට 8K වගේ ෆුටේජස් රෙන්ඩර් අවුට් කරගන්න අවශ්‍ය නම් අපිට සිද්ධ වෙනවා ස්ටුඩියෝ වර්ෂන් එකට යන්න. ඉතින් ස්ටුඩියෝ වර්ෂන් එක මම හිතන විදියට ඩොලර් 300ක් විතර තමයි වෙන්නේ. ඉතින් ඔයාලට සල්ලි තියෙනවා නම් හැකියාව තියෙනවා නම් ස්ටුඩියෝ වර්ෂන් එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙතන සිලෙක්ට් කරන්නේ අපේ වම් මත පැත්තේ තියෙන DaVinci Resolve ස්ටෑන්ඩඩ් වර්ෂන් එක. මේක සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට මේ විදිය ෆෝම් එකක් ෆිල් කරන්න එනවා. ඉතින් මෙතන ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක, ෆස්ට් නේම්, ලාස්ට් නේම් සහ මෙයාලා ඉල්ලලා තියෙන ইনফෝමේෂන්ස් ටික දෙන්න. දුන්නට පස්සේ ඔයාලට මෙතන පහතින් බලා ගන්න පුළුවන් register and download කියලා ඔප්ෂන් එකක්. ඉතින් සමහර වෙලාවට මෙතන register කියලා විතරක් තිබ්බොත් download link එක ඔයාලා මෙතන description එකට දුන්න email address එකට ගොඩක් වෙලාවට එයි. ඉතින් මගේ නම් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් register and download කියලා තියෙනවා. ඉතින් register and download කරාට පස්සේ අපිට මේ DaVinci Resolve site එකේ account එකක් හැදිලා අපිට අදාළ download එක automatically download වෙන්න පටන් ගන්නවා. ඉතින් DaVinci Resolve download කරගත්තට පස්සේ මේකේ installation process එක අමුතු දෙයක් නෙවෙයි. අපි වෙන software එකක් install කරගන්නවා වගේ DaVinci Resolve setup එක double click කරලා අපිට පුළුවන් normally installation process එක කරගන්න. ඉතින් මේක install කරද්දී අපිට බලා ගන්න පුළුවන් DirectX ඒ වගේම net framework මේ වගේ additional plugins උත් automatically install වෙනවා. ඉතින් මේ software එක installation complete වුණාට පස්සේ අපිට icon එක මේ විදිහට බලා ගන්න පුළුවන් DaVinci Resolve 17 කියලා. ඔය 17 නම් download කරගත්තේ. ඉතින් අපි ඒක double click කරලා බලමු first impression එක. ඉතින් ඔයාලට පේනවා ඇති software එක click කරාට පස්සේ අපිට මේ විදියේ screen එකක් ප්‍රධාන වශයෙන් එනවා. ඉතින් මේක සමානයි Adobe Premiere වල welcome screen එකට. ඉතින් අපි මේකත් DaVinci Resolve වල welcome screen එක කියමු. ඉතින් අද video එකෙන් කතා කරන්නේ මෙතනට එනකන් විතරයි. ඉතින් මට අවශ්‍ය උනේ DaVinci Resolve කියන්නේ මොකක්ද, DaVinci Resolve ඇයි අපි use කරන්න ඕන සහ මේක free ලබා ගන්න කොහොමද, මේ වගේ දේවල් ඔයත් එක්ක කතා කරන්න. ඒ වගේම තමයි DaVinci Resolve අපිට මුලින්ම බලා ගන්න පුළුවන් උනේ
කරන්නේ color grading tool එකක් විදියට. ඉතින් ගොඩක් video editors ලා Adobe Premiere වලින් තමන්ගේ video එක cut කරන දේවල් සහ effects වගේ දේවල් දාගෙන ඇවිල්ලා මේක DaVinci Resolve වලට දාලා color grade එක DaVinci Resolve වලින් කරනවා. ඉතින් දැනට DaVinci Resolve develop වෙලා තියෙන හැටියට color grading tool එකක් විතරක් නෙවෙයි මේක all in one solution එකක් විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අපිට video edit කරන්න පුළුවන්, cut කරන්න පුළුවන්, audio production කරන්න පුළුවන්, ඒ වගේම after effects වලින් කරනවා වගේ අපිට special effects create කරන්න පුළුවන්, ඒ වගේම color grading කරන්න පුළුවන්. මේ විදිහට හැම දෙයකටම නිර්මාණය වෙච්ච software එකක් විදිහට තමයි DaVinci Resolve අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් තවත් විදිහකින් කිව්වොත් අංග සම්පූර්ණ all in one solution එකක් තමයි DaVinci Resolve කියන්නේ. ඉතින් මම විශ්වාස කරනවා මේ DaVinci Resolve ගැන කරපු first episode එකට ඔයාලා ගොඩක් කැමති වෙයි කියලා. ඉතින් ඒකට හේතුව තමයි Adobe Premiere Tutorial Series එක මම කරද්දි ගොඩක් දෙනෙක් මයින් request කළා තිබ්බ DaVinci Resolve software එක පටන් ගන්න කියලා. මොකද ගොඩක් හොඳ software එකක් තමයි DaVinci Resolve කියන්නේ. ඉතින් ඔයාලට මතක ඇති Adobe Premiere එකෙත් මම interface එකේ ඉඳලා basic මට්ටමේ ඉඳලා advanced වෙනකන් කතා කරලා තිනු. ඉතින් ඒ වගේම DaVinci Resolve වලත් basic වල ඉඳලා advanced වෙනකන් මම කතා කරනවා. කොටින්ම කිව්වොත් ඔයාගේ වීඩියෝ එකක් තනියම එඩිට් කරලා ඉෆෙක්ට්ස් දාලා හැම දෙයක්ම කරගන්න පුළුවන් කරලා තමයි මම මේ DaVinci Resolve වීඩියෝ සීරීස් එක නවත්තන්නේ. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ සීරීස් එකත් එක්ක ඒ වගේම තමයි යාළුවන්ට බලන්න අනිවාර්යෙන් Creative LK content share කරන්නත් කියලා හැමෝගෙන්ම ඉල්ලනවා. ඉතින් අයිත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම සයින් අවුට් වෙනවා. මතක ඇතුව subscribe කරලා දිගටම එකතු වෙන්න අපේ channel එකත් එක්ක. මම SG Fernandez. ඔයාලා හැම දෙනෙක්ටම සුබම සුබ දවසක්.